ओम शांति। दे के सेप्टेम्बर मासे एकोलसिंदा अव्यक्त बाप दादा मधुबन पालमर के वीम इद्दा समसे अनु देके अप्रैल मास अट विनिदा मातृकाव ब्रह्मपिया केरहि सेनेहस तिबीमे सलकुन वन्ने अव्यक्त सुरदूतेक वीमयि अद दिन असीमित परम पिया ओहुगे प्रथम श्रेष्ठ ऋजु निर्माणे दकिनवा ब्राह्मीन जीवात्म शिवागे ऋजु दरु परंपरावाय एनम ब्रह्म कुमार कुमारियन शिवागे ऋजु दरु परंपरावाय ब्राह्मीन वरु आदि देवगे प्रथम निर्माणयाय ब्राह्मीन वरु कल्पवृक्षे अतिवारमे एनम मुल्लतरे पेन्वा तिबिन्ने मे निसायि ओब ओबगे तन वेकतिबिनवा नेद इतिं प्रथम निर्माण वन ओब वृक्षे अतिवारमे बीजेट समीप पेन्वा तिबे ओब ऋजु निर्माणे वन्ने मे निसायि विनत् किसिदु जीवात्म्यक् मव सह पियागे एनम शिव पियागे सह ब्रह्म मवगे ऋजु निर्माणे नोवेयि ओन् परमात्मे ऋजु निर्माणे नोवेयि ओब मव सह पियागे ऋजु निर्माणयायि एबेविन् एहि वेनसक् तिबेनवा नेद ऋजु निर्माणे वन ओब सह विनत् रागांवल निर्माण अतर विशाल वेनसक् तिबेनवा परमात्मे निर्माणे वन ओब ओबगे मव सह पिया यन देदेनावम इता होंदिन हंदुनेनवा विनत् रागांवल जीवात्म मत वीति वेन्ने कंदवन ओब गेन्य ओब मुल्मेन्म कंदद वेयि ब्राह्मीन वरुण वशेन ओब गसे मुल वनातर देवतावन लेस ओब गसे कंदय अनेक सियलु मागम अतुवीति बेन्ने कंदवन ओब गेन्य एबेविन ऋजु निर्माणे वन ओबट विशाल वेदगत्कमक् तिबे ओबट बीजे समग ऋजु संबंधतावयक् तिबेन अतर ए मिनिसुन्ट तिबेन्ने वक्राकार संबंधकमकि ओबट तिबेन्ने ऋजु सबंधियावकि ओब सियलु देनाम आध्यात्मिक कूल्मत् बविन् पवसन्ने ओब परमात्मे दरुवन् कियाय विनत् आगम्वल सियलुम जीवात्म पवसन्ने अप क्रिस्तियानुवन् अप बौद्धेन् हो अप मुस्लिम वरुन् कियाय ओन् शिवागे हो आदिदेव ब्रह्मागे ऋजु निर्माण लेस हेंदिन्वेन्ने नेत क्रिस्तुगे दरु परंपरावट अयत् क्रिस्तियानुवन् कियन्ने ओन् ओंगे आगमे पियावन क्रिस्तुतायत क्रिस्तियानुवन् कियाय ओं दन्ने इपमनाय ओं तम आगमे पियागे दरु परंपरावाय एनम ओं दरम पितागे दरु परंपरावाय एनमुत ओब पवसान्ने ओब उत्तरीतर पियागे दरु परंपराव बवाय एनम ओब तरम पितागे दरु परंपराव बवाय एबविन दरम पिता सह तरम पिता अतर विशाल वेनसक् तिबेनवा बाप दादा असनवा ओय दित्व विदेशिकयन् दन् सितान्ने मोनवाद ओब अयत्वान्ने काटद परम पिताटद दरम पिताटद परम पिताट अयतिवीम यनु ऋजु निर्माणय वीमयि ऋजु सह वक्र अतर विशाल वेनसक् तिबे मी कूल्मत् भवेमिन्न लबी मेद विशाल वन शक्ति बे मेने साई भक्ति मार्गे दीपवा ओन परम पियाव सीकरन्ने वक्राकारव एनम ओन परम पियाव सीकरन्ने ओन की विशेष देवतावहरहाय जामेक शिवा गी बतिमते कोद ओ शिवाव सीकरन्ने शिवा सा संकर एक्किनिक बव सलकाय एबविन ए वक्राकाराई एहमनेद रामा यत्वन्नी रामेश्वरत बव ओन दन्नवा एनम रामा यत्वन्नी रामागे देवी अंत बव ओन दन्नवा एनमुदु एति वीरीद ओन सीकरन्नी रामावाई एबविन भक्तिय नवतत्व क्राकाराई एहमनेद बतिमत जीवात्मन्गे निर्माणय पशुकालीनोपमिनिन एम जीवात्माई
නමුත් ඔබ පරමාත්මයේ ඍජු දරු පරම්පරාව වන ජීවාත්මයි. ඔබ කඹ යුගී පරම පියාව හඳුනා ගැනීමකින් තොරව භක්තියේ යෙදෙන විට පවා ඔබ ප්‍රථමයෙන් වන්දනා කරන්නේ සිව පියාවයි. බ්‍රහ්මා, විෂ්ණු සහ සංකර වන සූක්ෂම දේවතාවන්ගේ වන්දනාව ආරම්භ වන්නේ පසුයි. ආරම්භයේ නොවේ. එබැවින් අනෙක් සියලුම ජීවාත්මන්ගේ නිර්මාණය සිදුවන්නේ වක්‍රාකාරවයි. ඒ සිදුවන්නේ වෙනත් ජීවාත්ම මාර්ගයෙන්. ඔවුන්ගේ භක්තිය පවා වක්‍රාකාරයි. නමුත් ඔබ ඍජු දෙතිම තුන්ය. වක්‍රාකාර නොවේ. එනම් සිවාගේ වන්දනාව ආරම්භ කරන්නේ ඔබයි. තවද ලැබීම් දෙස බලන්න. ඔය ඍජු ජීවාත්ම එනම් ඔය ඍජු නිර්මාණයට බොහෝ උපත් ගණනාවකට ජීවන මුක්තිය ලැබීමේ උරුමය හිමි වෙයි. වෙනත් කිසියම් ජීවාත්මයකට ඊතරම් දීර්ඝ කාලයකට ජීවන මුක්තිය උරුමය හිමිවන්නේ නැත. ඔබගේ ජීවන මුක්තිය කල්ප භාගයක් පවතින අතර අනෙක් සියලුම ජීවාත්මයන්ට කල්ප භාගයක් තුල ජීවන මුක්තිය සහ බන්ධන ජීවිතයක් යන දෙකම ලැබෙයි. තවද එයත් තඹයුගී ආරම්භයේ පැමිණෙන ජීවාත්මයන්ට පමණයි. පසු කාලිනව පැමිණෙන ජීවාත්ම දෙකම අත්කරගන්නේ උපත් සුළු ප්‍රමාණයක් තුලදීය. ඔබගේ විශේෂත්වය වන්නේ ඔබගේ ජීවන මුක්තිය. එනම් ඔබගේ ස්වර්ණමය සහ රිදී යුග ඔබ ලබා ගන්නී චක්‍රය ස්වර්ණමය සහ රිදී යුග බවට පත්වන එම කාලයේදීම වීමය. ඒ ඔබගේ ස්වර්ණමය යුගය වන විට කාලවකවානුවද ස්වර්ණමය යුගයයි. එමෙන්ම එය පදාර්ථවලත් ස්වර්ණමය යුගයයි. ඔබ චක්‍රයේ ඉතා හොඳින් දන්නවා නේද? අනෙක් සියලුම ජීවාත්මයන්ට ඒ තමන්ගේ ස්වර්ණමය යුගය වන විට ඔවුන් එය අත්විඳින්නේ තව වූ කලියුග කාලවකවානුවේදී. ඔවුන්ගේ ස්වර්ණමය යුගය තඹ යුගය වන අතර ඔබගේ ස්වර්ණමය යුගය තිබෙන්නේ ස්වර්ණමය යුගයේදී. එබැවින් එහි විශාල වෙනසක් තිබේ. ඔබ සතෝ ප්‍රධාන වන විට එම කාලවකවානුවේදී පදාර්ථද සතෝ ප්‍රධානය. නමුත් ඔවුන් තම සතෝ ප්‍රධාන තත්ත්වයක් දකින්නේ රජු ප්‍රධාන පදාර්ථ තුළින්ය. එබැවින් ඍජු නිර්මාණය සහ වක්‍ර නිර්මාණය අතර විශාල වෙනසක් තිබේ. එබැවින් පරමාත්මයේ ඍජු නිර්මාණය වීම ගැන බොහෝ කූල්මත් බවක් ඔබට තිබෙනවාද? ඔබට එම කූල්මත් බව සෑම විටම තිබෙනවාද? නැත්නම් ඇතැම් විට පමණයිද? ප්‍රතිශතයේ වෙනසක් තිබේ. එනම් විටකය 100%ක් වන අතර විටකය 50%යි. නමුත් එය විය යුත්තේ කුමක්ද? එනම් නිරන්තර කූල්මත් බව තිබිය යුතුයි. ඒ එසේ විය යුතු බව ඔබ තව කොතරම් කාලයක් දිගින් දිගටම පවසනවාද? ඔබ දීප්තියකින් මිසේ නොකියයි. එනම් අපට සෑම විටම එම කූල්මත් බව තිබෙනවා. ඔබ පවසන්නේ මෙසේ පමණයි. අපට එය තිබිය යුතුයි. එබැවින් එසේනම් ඔබට අංග සම්පූර්ණ වීමට වසර කීයක් අවශ්‍යද? එනම් අප එසේ විය යුතුයි යන වචනය අවසන්නේ අප නිරන්තරයෙන් මෙසේය යන වදන් සියලු දෙනාගේ මුවින් මතුවීමට තව වසර කීයක් අවශ්‍යද? පරමපියාද ඔබගෙන් විමසන්නේ ඔබට වසර කීයක් අවශ්‍යද? වසර 10ක්? නැත්නම් ඊටත් වැඩිය? එසේ නැත්නම් ඔබට ඊට වඩා අඩු වසර ගණනක් අවශ්‍යද? ඔබ තපස්යාවේ වර්ෂය ආරම්භ කළ අතර ඒ අවසන් කිරීමට කාලය දැන් එළඹ ඇත. නමුත් ඔබ එය ආරම්භ කළ විට ඔබ සියලු දෙනාටම තිබුණු සිතුවිල්ල කුමක්ද? ඔබ පරිසමාප්ත වන බව. ඔබ සිතුවේ එයයි. එහෙම නේද? එසේනම් ඉතින් ඔබ අංග සම්පූර්ණත්වයට පත් වෙනවද? දැන් මෙම තපස්යා වර්ෂයේද අවසන් වී ඇත. නමුත් ඔබ අංග සම්පූර්ණ වෙලාද? එසේ නැත්නම් ඔබට තවමත් එය වීමට තිබේද? ඔබට තව වසරක් අවශ්‍යද? ඔබ මිනිසුන්ට අභියෝගයක් නිකුත් කරන්නේ ඔවුන් තත්පරයකදී මුක්තිය සහ ජීවන මුක්තිය උරුමය
හිමිකර ගත යුතු බවයි. එසේ නැත්නම් ඔබ මෙසේ කියනවාද? තැමින වසර 25කින් ඔබගේ උරුමය හිමිකර ගන්න. ඉතින් මාස 12ක් තුල තත්තර කීයක් තිබෙනවාද? එමෙන්න දින කීයක් තිබෙනවාද? එසේනම් ඔබ සියලු දෙනාම අංග සම්පූර්ණත්වයට පත් වී සිටුව තිබුණාද? නැත්නම් ඔබට තව වැඩිපුර කාලය අවශ්‍යද? ප්‍රතිඵලය කුමක්ද? ඔබට තව වසර කීයක් අවශ්‍යද කියලා බාබාට කියන්න. එසේ නැත්නම් දෙවන වසර අවසන් වන විට ඔබ එම ගීතේම ගායනා කරමින් සිටින විට එනම් අපට තව කාලය අවශ්‍යයි. ඉතින් අපට තව කාලය අවශ්‍යයි. අපට තව කාලය අවශ්‍යයි යන ගීතය කතරම් කාලයක් ඔබ තුළ පැවතිනවාද? ගීතයකට විනාඩි 3ක හෝ 5ක නිශ්චිත වූ කාලයක් තිබේ. ඉතින් මෙම තපස්යා වර්ෂය තුලදී ඔබට අදිෂ්ඨානගත සිතුවිල්ලක් තිබුණාද? නැත්නම් සාමාන්‍ය සිතුවිල්ලක් තිබුණේද? අදිෂ්ඨානයේ සලකුණ සාර්ථකත්වයයි. ඉන් අදහස් වන්නේ මෙම තපස්යා වර්ෂය ඊටත් වැඩි බලයකින් අවසන් කළ යුතු බවයි. එසේ නැත්නම් ඔබට අවශ්‍ය සේවය කිරීමටද ඔබට දෙකම කළ නොහැකිද? එසේනම් ඉන් අදහස් වන්නේ ඔබට කර්මයෝගීක යන නම්බු නාමය නොමැතිව නිකම්ම යෝගිවරයෙක් යන නාමය පමණක් තිබෙන බවද? ඇත්ත වශයෙන්ම සේවය යනු තමාට මෙන්ම අන් අය වෙනුවෙන් සේවය යන දෙකම තිබෙන විටයි. අන් අයට සේවය කරන අතර තමන්ට සේවය කිරීමේදී ඔබ නොසැලකිලිමත් වන්නේ නම් එය නිවැරදි සේවය ලෙස හැඳින්වෙන්නේ නැත. සේවයේ අර්ථ නිරූපණයෙන් අදහස් වන්නේ ඔබට සේවයේ ඵලය ලැබීමය. සේවා යනු මෙම ඵලයයි. එනම් සේවා යනු ශනික ඵලයයි. මෙය හැඳින්වෙන්නේ සේවය කර ඵලය කෑම ලෙසයි. ඔබ තමන් කෙරෙහි නොසැලකිලිමත් වන්නේ නම් එම සේවය විහිසකාරී වැඩක්, මුදල් වියදම් කිරීමක් සහ විහිස දැනීමය. එහි සාර්ථකත්වයේ ක්ෂණික ඵලය නොමැත. ප්‍රථමයෙන් තමන්ට සාර්ථකත්වයේ තිබිය යුතු අතර ඒ සමගින්ම අන් අයත් සාර්ථකත්වයේ අත්විඳිය යුතුයි. දෙකම එකවර සිදු විය යුතුයි. තමන්ට සාර්ථකත්වයේ තිබෙන නමුත් අන් අයට ඒ නොමැති නම් එය නිවැරදි සේවය නොවෙයි. අන් අය සාර්ථකත්වයේ අත්විඳින නමුත් ඔබේ අත් නොවිඳින්නේ නම් එයත් නිවැරදි සේවය නොවෙයි. සේවය කරන අතර යෝගාව සහ සේවය එකවර නොමැත්තේ ඇයි? ඒට හේතුව කුමක්ද? ඒට හේතුව ඔබ එකකට අවධානය යොමු කරන විට අනික මන්දගාමී වෙයි. ඔබ දෙවැන්නට අවධානය යොමු කරන විට පළමුවැන්න මන්දගාමී වෙයි. ඇයි? ඒට හේතුව කුමක්ද? හේතුව වන්නේ ඔබ සේවය සඳහා ඉතා හොඳ සැලසුම් බොහොමයක් සාදන නමුත් ඔබ සැලසුම් සාදන්නේ සරල බුද්ධියකින් නොවේ. සරල බුද්ධියක් යනු ඔබ සේවය කරන අතර උපකරණයක් වීමේ හැඟීම් සහ අලුත් වැඩියාවේ හැඟීම් හැර වෙනත් කිසිවක් ඔබගේ බුද්ධියේ ස්පර්ශ නොකළ යුතු බවයි. ඉතින් අලුත් වැඩියාව සිදු කරන අතර නිරහංකාර ස්ථිතියේ අඩුවක් තිබේ. මේ නිසායි ඔබට අවශ්‍ය ප්‍රමාණයට අලුත් වැඩියාවේ කාර්ය සාර්ථක නොවන්නේ. සුභපතුම් සහ පිවිතුරු හැඟීම්වල බීජය උපකරණයක් වීමේ හැඟීම සහ නිරහංකාරකමේ හැඟීමයි. එනම් සීමිත නමක් හෝ සීමිත ගෞරවය නොවේ. නමුත් නිරහංකාරකමයි. මේ නිසායි සේවය සඳහා සැලසුම් සෑදීමට පෙර ඔබගේ බුද්ධිය සරලව තබා ගැනීම බෙහෙවින් අත්‍යවශ්‍ය වන්නේ. එසේ නැත්නම් සරල බුද්ධියක් වෙනුවට නිවැරදි නොවන හැඟීම්වල කසල ඔබගේ බුද්ධියට මිශ්‍ර වී ඇත්නම් එවිට ඔබ සේවය සඳහා සැලසුම් සාදන නමුත් සැලසුම් වලට මැණික් ඔබ්බවා ඇතිසේම ඒවාට ගල් ද ඔබ්බවා තිබෙයි. එසේනම්
මැණික් සහ ගල් මිශ්‍ර වෙයි. නිදසුනක් ලෙස යම් දෙයකට මැණික් 9ක් අල්ලා ඇති විට ඔබේට එක ගලක් හෝ එකතු කරයිද? යම් දෙයකට වටිනා මැණික් 9ක් සහ එක කුටිම ගලක් එකතු කර ඇතනම් ඒ වටිනාකමට කුමක් වෙයිද? ඇත්ත වශයෙන්ම වටිනා මැණික් නියම මැණික්ද නැතහොත් ඒවා මිශ්‍ර වේවාද කියලා ගැනුම් කරුවා තුල බොහෝ සිතුවිලි ඇති වෙයි. එබැවින් සේවය සඳහා සැලසුම් සාධනවත් සමගම පළමුව ඔබගේ බුද්ධිය සරලව තබා ගැනීම කෙරෙහි අවධානය යොමු කරන්න. ඔබගේ බුද්ධිය සරල නම් සේවය සඳහා සැලසුම විශාල එකක් නොවනත් පහඩුවක් සිදු නොවන අතර බරක් නොමැති වෙයි. සිදු කරන ලද සේවයෙන් එතරම් සිතක් නොමැති වුණත් පාඩුවක් නොවේ. ඔබගේ බුද්ධිය තුළ මිශ්‍ර වීමක් ඇතනම් අනිවාර්යෙන්ම පාඩුවක් ඇති වෙයි. එබැවින් ඔබ මෙම වසරත් තපස්‍යාව වෙනුවෙන් වෙන් කරනවාද? සේවය කරන අතර ඔබ පහළට පැමිණෙන බව ඔබ පවසයි. එසේනම් ඔබ කරන්නේ කුමක්ද? ඔබ තපස්‍යාව පමණක් කරයි. ඔබ පරිසමාප්තියට පත් වූ විට ලෝක පරිවර්තන කාර්ය සම්පූර්ණ වෙයි. ඔබ සියලු දෙනා සම්පූර්ණ නැති නිසා ලෝක පරිවර්තන කාර්ය නිමවීමට බලා සිටී. ඔබගේ සේවකයන් ලෙස ඔබට සේවය කිරීමට පදාර්ථ මෙසේ කියමින් බලා සිටිනවා. එනම් ග්‍රහමින් ජීවාත්ම සුරදූතයන් වූ විට සහ සුරදූතයන් දේවතාවන් වූ විට අපගේ හදවත් පත්‍රයේ ඇති සිනහසින් අපට ඔවුන්ට සේවය කළ හැක. සුරදූතයන් නොවි ඔබට දේවතාවන් විය නොහැක. ඔබ බ්‍රාහ්මණයන්ගෙන් සුරදූතයන් බවට පරිවර්තනය විය යුතුයි. සුරදූතයන්හි අර්ථ වන්නේ පැරණි ලෝකයට පැරණි සංස්කාර හෝ පැරණි සිරුරවල ආකර්ෂණයට එම ජීවාත්මයන්ගේ කිසිදු සම්බන්ධතාවයක් නොමැති බවයි. ඔබ මෙම තුනින්ම සමත් විය යුතුයි. එම තුනින්ම නිදහස් වන්න. කෙසේ වෙතත් නාටකයේ තුල ඔබට ප්‍රථමයෙන් මුක්තිය සහ ඉන්පසු ජීවන මුක්තිය උරුමය තිබේ. ඔබට මුක්ති දේශය හරහා නොයා ජීවන මුක්තියට යාමට නැහැක. සුරදූතයෙක් යනු මුක්තිය ලැබූ කෙනෙකි. මුක්තිය ලැබූ සුරදූතයෙක් ජීවන මුක්තිය ඇති දේවතාවක් බවට පත් වෙයි. ඉතින් ඔබ කිනම් ප්‍රතිශතයකින් සුරදූතයෙක් බවට පත් වෙලාද? එසේ නැත්නම් ඔබ බ්‍රාහ්මණයන් වීමෙන් පමණක් සතුටු වෙනවාද? සුරදූතයෙක් වීම යනු අව්‍යක්ත සුරදූතයා වන බ්‍රහ්ම බාබා වෙනුවෙන් සෙනෙහස තිබීමයි. ජීවාත්මයක් තුල සුරදූත ස්ථිතිය වෙනුවෙන් ඇල්මක් නැත්නම් එම ජීවාත්මය ඔහුට සෙනෙහස දක්වනවා කියා බ්‍රහ්ම බාබා පිළිගන්නේ නැහැ. සෙනෙහසේ අර්ථ වන්නේ සමාන වීමය. ඉතින් බ්‍රහ්ම බාබා සුරදූතයෙකි. එහෙම නේද? ඔහු එනම් බ්‍රහ්ම බාබා සුරදූතයෙක් බවට පත් වී ඔබ සියලු දෙනාව සුරදූතයන් බවට පත් කිරීම සඳහා සුරදූත ලෝකී බලා සිටිනවා. එබැවින් ඔබගේ දෙපොල්වලින් පමණක් ඔබට බොහෝ සෙනෙහස ඇති බව, පියා කෙරෙහි ඔබට මෙතරම් සෙනෙහසක් ඇති බව, ඔබගේ වචනවලින්වත් ඔබගේ සෙනෙහස විස්තර කළ නොහැකි බව නොකියන්න. ඔබේ ගැන පැවසීමෙන් පමණක් බ්‍රහ්මපියා සතුටු වන්නේ නැහැ. ඔහු සතුටු වන්නේ ඔබ සමාන බවට පත් වූ විටයි. මේ ගැන කතා කරන බොහෝ ප්‍රතිමතුන්ද සිටිනවා. ඔවුන් සෙනෙහස පිළිබඳ එවන් බොහෝ ගීත ගායනා කරන අතර අන් අයව හිනස්සවන අතරම තවද ඔවුන්ව හඬවයි. කෙසේ වෙතත් ඒ ගැන කතා කිරීම පමණක් සිදු කරන අය සිටී. නමුත් ඔබ සමාන බවට පත් වන අයයි. ඔබ තවමත් කරන්නේ ඒ ගැන කතා කිරීම පමණක් නම් එවිට ඔබ තුල තවමත් භක්තිය සලකුණක් ඉතිරි ඇති බව වටහා ගන්න. එවිට ඔබ ආලෝකනීය වූ ජීවාත්මයක්
යෝගී ජීවාත්මයක් ලෙස හැඳින්විය නොහැක. ඒ විට ඔබ හැඳින්විය හැක්කේ බැතිමත් යෝගී ජීවාත්මයක් ලෙසයි. ඉතින් ඔබ දැන් කරන්නේ කුමක්ද? ඔබ යම් නවතාවයක් පෙන්වනවාද? නැත්නම් ඔබ මේ වසරේ කළ එම දේවල්ම කරනවාද? බාබ් දාදා, ඒ ගැන නිකම් කතා කරන අයව නොවේ. ඒ ක්‍රියාවට නැංවීමට යන අයව, එනම් සමාන වෙමින් සිටින අයව පමණක් මුණගැසෙන කාලයක් පැමිණෙයි. වත්මන් කාලයේ සියලු දෙනාටම පැමිණීමට අවසර තිබේ. බැතිමත් හැඟීම් තිබෙන අයටද පැමිණිය හැක. ඥානී ජීවාත්මයන්ට, එනම් ඥානයෙන් පිරිපුන් ජීවාත්මයන්ට මෙන්ම යෝගී ජීවාත්මයන්ටද පැමිණිය හැක. කෙසේ වෙතත් කාලය වෙනස් වී යුතුයි. කෙසේ වෙතත් මෙය තමන් වෙනුවෙන් දසවාරයක් සටහන් කරගන්න, තමන්ව පරිවර්තනය කර බවට පෙන්වන්න, පසුව බාබ්දාදාට පැමිණිලි නොකරන්න. මේ සිදුවේ හැක්කේ කෙසේද? ඔබ මේ කළේ ඇයි? ඔබගේ උත්සාහයන්වල ඔබ දැඩි වන්නේ නැහැ. එබැවින් පියාට දැඩි වීමට සිදුවෙයි. වර්තමානයේ ඔබ පියාගේ සෙනෙහස ස්වරූපයෙන් ගමන් කරමින් පෝෂණය ලබමින් සිටිනවා. කෙසේ වෙතත් සත්කුරුගේ ස්වරූපයේද ධර්මරාජ නොවේයි. සත්කුරුගේ ස්වරූපයේද තිබේ. එහිදී ඔහු ගැන සිහි කර ඇත්තේ සත්කුරුගේ උපදෙස් ඔබගේ හිස මත තබා පිළිගත යුතුයි. එනම් එතරම්ම ගෞරවයක් ලබා දිය යුතුයි. වත්මන් මොහොතේ මෙසේ පවසමින් බාබ්දාදා ඔබ ඉදිරියට ගමන් කරවනවා. එනම් මිහිරි දරුවනේ, ආදරණීය දරුවනේ, ඔබ තුළ සෙනෙහසක් නම්, ඔබ හමෝකට පිපාසාවෙන් සිටින්නේ නම්, එසේනම් සමාන වී බාබා උමුණ ගැසෙන්න. විශාල වෙනසක් ඇතිව හමුණවන්න. සමානත්වයෙන් මුණ ගැසීමේදී විශාල සතුටක් තිබේ. එම සතුට වෙනස්ම දෙයකි. හොඳයි. ඔබ පරම පියාව මුණ ගැසී ඔහුගෙන් දෘෂ්ටිය ලබාගෙන තිබේ. ඉන්පසුව ඔබ ආපසු නිවසට ගොස් යම් දුර්වලතාවයක් පැමිණි විට ඔබට ලැබී ඇති බලය භාවිතා කර ඔබ වරක් හෝ දෙවරක් ජයගනි. නමුත් ඉන්පසුව ඔබ දුර්වල වෙයි. එම හමුවීම ඔබගේම වර්ගයේ අයව හමුවීමයි. කෙසේ වෙතත් නිවැරදි සෙනෙහස, නිවැරදි හමුවක් ඊට වඩා බොහෝ ශ්‍රේෂ්ඨයි. ඊට ආදරණීය හමුවක්. එම හමුවත් විඳින්න ඔබට වැටහෙනවාද? යමෙක් සත්ගුරුගේ උපදෙස් පිළි නොගන්නේ නම් එවිට පරමපියා සත්ගුරු වෙයි. පරමපියා ඉදිරියේ දරුවන් බොහෝ දඟකාර සහ සෙල්ලක්කාර විය හැක. එබැවින් ඔබ තුළ පියා කෙරෙහි සැබෑ සෙනෙහසක් නම්, එසේනම් මේ වසරේ සුරදූතයෙක් මෙන් වී සියලු දෙනාටම පෙන්වන්න. වත්මන් මොහොතේ බාබා මුණ ගැසීමට බොහෝ දෙනෙක් ඇවිත්, ඒ ඉතා හොඳයි. නමුත් හොඳම දේ කරන්න. සෙනෙහස තිබීම සහ සෙනෙහසේ වගකීම ඉටු කිරීම අතර වෙනසක් තිබේ. ඔබ සියලු දෙනාම තුළ සෙනෙහස තිබේ. ඔබ තුළ සෙනෙහස නොතිබුණේ නම් මෙතරම් සංඛ්‍යාවක් පැමිණෙන්නේ ඇයි? සෙනෙහස ඇති බොහෝ දෙනෙක් සිටිනවා. නමුත් ඔබගෙන් කී දෙනෙක් සෙනෙහසේ වගකීම ඉටු කරනවාද? ඉතින් ඔබ සෙනෙහසේ වගකීම ඉටු කරන අයද? මෙම වගකීම ඉටු කරන අය මෙසේ නොකියයි. අපට තව ඕනෑ. අපට තව ඕනෑ. ඔවුන් එසේ වචනවලින් පමණක් නොවෙයි, ප්‍රායෝගික අන්දමකින් මෙය වෙයි. ඔබගේ තපස්යා වාර්තාවල තමන්ටම ලකුණු සහ සාධක ලබා දෙන බොහෝ දෙනෙක් සිටිනවා. නමුත් සියලු දෙනාගෙන් තෘප්තියේ සාතිකය හිමි කරගන්නා අය සිටින්නේ සුළු පිරිසක් පමණක් බව බාබා ඔබට මින් පෙරද පැවසුවා. දවසේ වාර්තාව ලියන බොහෝ දෙනෙක් සිටියා. තමන්ට හොඳම සහතිකය ලබා දුන් ඇතැම් අය සිටියා. බොහෝ දෙනෙක් නොව, නමුත් ටික දෙනෙක් සිටියා. දෙවනාංගයේ බොහෝ දෙනෙක් සිටියා. කෙසේ වෙතත්
සියලු දිනාගේම මුවින් මතුවේ යුත්තේ ඔව් මේ කිනා ප්‍රථම අංකයේය සියලු දිනාගේම හදවත් වලින් මේ මා ආශිර්වාදයේ සහතිකය ලබා ගන්නා අය ප්‍රථම අංකයේ බව කියයි බොහෝ දරුවන් පවසන්නේ අපි හොඳින් නමුත් වෙනත් ජීවාත්මයන්ට අප සමග බොහෝ දරුණු කර්මික ගිණුම් තිබෙන නිසා අප ඕන තෘප්තිමත් කිරීමට කෙතරම් තැත් කළා ඔවුන් තෘප්තිමත් වන්නේ නැහැ බාප්දාදා මින් පෙරත් පැවසුවේ එවන් දරුණු කර්මික ගිණුම් තිබෙනවා නම් ඒ වුණත් ඔබ 95ක ලකුණු වල සහතිකයක් අන් සියලු දෙනාගෙන් ලබා ගත යුතුයි දරුණු කර්ම ගිණුම් ඇති 105ක් පසෙකට දමන්න එයට අවසර තිබේ කෙසේ වෙතත් 95ක්ම ඔවුන්ගේ හදවත් වලින් ඔබට ආශිර්වාද ලබා දිය යුතුයි. එසේ නැත්නම් සමහරු පවසන්නේ කොහොමද සියලු දෙනා සමග තෘප්තිමත් වන්නේ කවුද? එවන් එකදු ජීවාත්මයක්වත් පෙනෙන්නට නැත. ඔවුන් මෙසේ පවා සිටයි. මිනිසුන් ජේෂ්ඨයින් සමග අත්පත් වෙයි. ඒ නිසා ඔවුන් අප සමග අත්පත් වන්නේ නම් ඒ ලොකු දෙයක් නෙවෙයි. කෙසේ වෙතත් ඒ එසේ නොවේ 95ක් තම හදවත් වලින් ඔවුන් ගැන සතුටටපත් වෙයි ජේෂ්ඨයින්ට ඒ වෙනම කාරණාවක් ජේෂ්ඨයින් මිනිස්සුකරුවන් විය යුතුයි දෙදෙනෙක් ජේෂ්ඨයෙක් වෙතට ගිය විට ජේෂ්ඨයා නිවැරදි සිදුවීමට හොඳයි කියා මෙසේ කියනු ඇත ඔවේ ඉතා හොඳයි කෙසේ වෙතත් ජේෂ්ඨයා එපා කියා පවසන විට යයි ජේෂ්ඨයා ගැන කුමක් කියයිද ඔවුන් මෙසේ කියයි මේ කෙනත් එනම් ජේෂ්ඨයා හොඳ නැහැ විනිශ්චකරුවෙක් හා කියන්නේ එක් අයෙකුටද දෙදෙනාටමද එබැවින් එම අවස්ථා විනාශය ඔබගේ හදවතින්ම තපස්යාව හදවතින්ම සෙනෙහස උපකරණයක් වීමේ හැඟීම් සහ සුදු පෙතුම් තිබීම යන සහතික ඔබ ඉදිරියේ තබා ගන්න අන්න ඒව අනුකරණය කොට මෙසේ නොකියන්න මිනිසුන් ජේෂ්ඨයින් සමග තෘප්තිමත් නැහැ ඒ නිසා අපට සමත් විය හැක එසේ නොසිතන්න 95ක් තෘප්තිමත් නම් එවිට ඔබ අංකයක් හිමි කරගනි ඔබට වැටහෙනවාද ප්‍රථම නිර්මාණයට ආදිතම පියාගේ සෑම තැනකම සිටින ශ්‍රේෂ්ඨ ජීවාත්මයන්ගේ ඍජු නිර්මාණයට බොහෝ උපත් ගණනාවකට ජීවන මුක්ති උරුමේ හිමි කර ගැනීමට සිටින ජීවාත්මයන්ට ග්‍රහමණයන් වීමට අයිතියක් ඇති සහ එම නිසා සුරදූතයන් වීමට සහ සුරදූතයන් නිසා දේවතාවන් වීමට අයිතියක් ඇති සියලුම ජීවාත්මයන්ට සේවා සැලසුම් සාධන අතර නිරන්තර සරල බුද්ධියක් ඇති සහ ඒ අනුව සාර්ථකත්වයක් කරගන්නා ජීවාත්මයන්ට පියා වෙනුවෙන් සත්‍ය සෙනෙහසේ වගකීම ඉටු කරන සියලුම සමීප ජීවාත්මයන්ට බාප්දාදාගේ සෙනෙහස ස්මරණය සහ නමස්කාරය බාප්දාදා විසින් ලබා දෙන වරදානය ඔබ නිවැරදි යෝගීවරයෙක් වී ඔබගේ පාලනය කිරීමේ බලයෙන් කුණාටු කිරින බවට පත් කරගනිත්වා එනම් තුෆාන් තෝසා බවට පත් කරගනිත්වා නිවැරදි යෝගීවරයෙක් යනු තත්පරයකදී තමට අවශ්‍ය ඕනෑම විටක තමන්ට අවශ්‍ය ඕනෑම තැනකට තම බුද්ධිය සම්බන්ධ කළ හැකි කෙනකි අවස්ථාව කැළඹිලි සහගත විය හැක වාතාවරණය තමෝගුණී විය හැකි අතර මායාවබ අයිති කර ගැනීමට තැත් කරනු ඇත කෙසේ වෙතත් එවිට පවා තත්පරයකදී සිත එක්තැන් කර ගැනීමට හැකිවීම සීකිරීමේ බලය භාවිතා කිරීමය නිෂ්පල සිටිවිලිවල කොපමණ කුණාටුවක් තිබුණද තත්පරයකදී ඉදිරියට ගමන් කිරීමට කුණාටුව තිරණයක් කරගන්න මෙපමණ පාලන බලයක් තිබිය යුතුයි එවන් බලවත් ජීවාත්මයන්ට කිසිම විටක නව සිටිවිල්ල ඇති නොවේයි එනම් ඒ සිදුවීමට අවශ්‍ය නොවුනත් ඒ සිදු වුණා
පාටය යෝග යුක්ත සහ යුක්ති යුක්ත අන්දමකින් ක්‍රියා කරන අය බාටක වලට ඔරොත්තු දෙයි ඕම් ශාන්තී